ආයුබෝවන් හැමෝටම අද අපි හදන්න බලාපොරොත්තු වෙන්නේ බිස්කට් වලින් හදන රසවත් පුඩින් එකක්. ගෙදරට එන අමුත් එක්ක කෑම වේලකට අතුරුපසක් විදියට පිළිගන්වන්න පුළුවන් බිස්කට් පුඩින් එක හදන්නේ කොහොමද කියලා අපි බලමු. මම මේ පුඩින් එක හදන්න බිස්කට් වර්ග දෙකක් පාවිච්චි කරා. ඒ තමයි චොක්ලට් බිස්කට් සහ මාරි බිස්කට්. මුලින්ම චොක්ලට් බිස්කට් වල තියෙන ක්‍රීම් එකයි බිස්කටුයි වෙන වෙනම භාජන වලට දාගන්නවා. ඊට පස්සේ චොක්ලට් බිස්කට් 5ක් පොඩි කෑලි වලට කඩාගෙන වෙනම භාජනයකට දාගන්න. ඒ වගේම මාරි බිස්කට් 5කුත් පොඩි කෑලි වලට කඩාගෙන ඒ භාජනයටම දාගන්න. භාජනය ලිපේ තියලා ඒකට පොල් කිරි කෝප්ප දෙකක් දාගන්නවා. ඒකටම පොඩි කෑලි වලට කඩාගත්ත බිස්කට් කෑලි ටික දාගන්නවා. ඊට පස්සේ සීනි මේස හැඳි 4ක් දාගන්නවා. දැන් ලිප ඔන් කරලා අඩු ගින්දරේ මිශ්‍රණය හදාගන්න ඕන. මේ විදියට මිශ්‍රණය හොඳට හැඳි ගන්න ඕන. මේ ගානට උකුවට මිශ්‍රණය හැදුනම ලිප්ප ඕෆ් කරලා ටික වෙලාවක් හැඳි ගාලා නිවෙන්න තියන්න. පුඩින් එක හදාගන්න භාජනයට ලන්ච් ෂීට් එකක් දාලා වටේට තෙල් ටිකක් ගෑවා. දැන් හදාගත්ත මිශ්‍රණයෙන් ලේයර් එකක් භාජනයට දානවා. ඊළඟට බිස්කට් පොඟව ගන්න මම පොල් කිරි ටිකක් තියාගත්තා. මාරි බිස්කට් පොල් කිරි වල පොඟවලා මාරි බිස්කට් ලේයර් එකක් දාගන්නවා. මේ වගේ හිඩැස් වලට මාරි බිස්කට් පොඩි කෑලි ටිකක් දාගත්තා. ඊළඟට හදාගත්ත මිශ්‍රණයෙන් තවත් ලේයර් එකක් දාගන්නවා. ඊළඟ ලේයර් එකට චොක්ලට් බිස්කට් පොල් කිරි වල පොඟවලා දාගන්නවා. කලින් වෙන් කරගත්ත චොක්ලට් ක්‍රීම් ටිකකුත් හිඩැස් අතරට තියුවා. කලින් වගේම මිශ්‍රණයෙන් තවත් ලේයර් එකක් දාගන්නවා. තවත් මාරි බිස්කට් ලේයර් එකක් මිශ්‍රණයෙන් දාගත්ත ලේයර් එකට උඩින් දානවා.
හිඩැස් වලට චොක්ලට් ක්‍රීම් ටිකකුත් දාගත්තා. කලින් වගේම මිශ්‍රණයෙන් ලේයර් එකක් දාගන්නවා. දැන් මම චොක්ලට් බිස්කට් ටිකකුයි මාරි බිස්කට් ටිකකුයි බ්ලෙන්ඩර් කරගත්තා පුඩින් එක සරස ගන්න. මුලින්ම මම චොක්ලට් බිස්කට් කුඩු ටික මේ විදියට දාගන්නවා. ඊළඟට මාරි බිස්කට් කුඩු ටිකක් මේ විදියට දාගන්නවා. ඉතින් ඔයාලා කැමති විදියකට පුඩින් එක සරස ගන්න පුළුවන්. මේ විදියට සරස ගත්තට පස්සේ පුඩින් එක වහලා ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ පැය 3-4ක් විතර දාලා අරගන්න. මේ තියෙන්නේ මේ විදියට හදාගත්ත අපේ බිස්කට් පුඩින් එක. ඉතින් ඔයාලා අපේ වීඩියෝස් වලට කැමති නම් අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න.